සුබ දවසක් යාළුවනේ ආයුබෝවන් කියලා පිළිගන්නවා නව දැනුම සොයන සහ මල්ටි ටැලන්ට් ටෙක්නීෂියන් කෙනෙක් වෙන්න උනන්දුවක් තියෙන ඔයාලා හැමෝම. ඉතින් වැඩි වෙලා කතා නොකරම අපි අද බලමු කතා කරන්න යන මාතෘකාව මොකක්ද කියලා. හොඳයි යාළුවනේ අද මම කතා කරන්න යන්නේ විදුලි කාර්මික ශ්‍රේෂ්ඨ දාලා දෙයක්. ඒ තමයි two way circuit. එහෙම නැත්නම් සිංහලෙන් කියනවා නම් දෙමුහුම් පරිපථ. හොඳයි මොකක්ද මේ two way circuit එකක් කියලා කියන්නේ? ඒක මම මෙහෙම කෙටියෙන් පැහැදිලි කරන්නම්. යම් ස්ථානයක තිබෙන එක් බල්බයක් හෝ බල්බ් කිහිපයක් ස්ථාන දෙකකින් පාලනය කිරීමට යොදන වයරින් ඩයග්‍රෑම් එකක්. ඒ වගේම අපි බලමු යාළුවනේ මෙම two way circuit එක මොන වගේ ස්ථානවලට යොදන්නේ කියලා. මම උදාහරණ කිහිපයක් දෙන්නම්. තරප්පු පේලියකට නැත්නම් පඩි පෙළකට. තරප්පු පේලියක පහළ සිට ඉහළට යද්දී සාමාන්‍ය ස්විච් එකක් නම් පහළින් බල්බය දැල්වලා එය ආපසු නිවන්න නැත්නම් ඕෆ් කරන්න ඉහළ සිට නැවත පහළට එන්න වෙනවා. ඒත් යාළුවනේ two way circuit එකෙන් වෙන්නේ පහළ ස්විච් එකෙන් බල්බය දැල්ලා පඩි පෙළ ඉහළට ගොස් නැවත එම බල්බයම ඉහළ ස්විච් එකක් මගින් නිවා දාන්න හැකියවීමයි. ඒ වගේම ඉහළ සිට පහළට එන විට ඉහළින් ස්විච් එක ඔන් කර බල්බය දැල්වා පහළට පැමිණි පසු පහළ ස්විච් එකෙන් බල්බය නිවා දැමීම හැකියවීමයි. ඒ වගේම මම මේ විස්තරය කරපු ආකාරයට මැසේජ් එකකට නැත්තම් කොරිඩෝර් එකකට මේ සර්කිට් එක දාන්නත් පුළුවන්. නාන කාමරයකට ස්විච් එක දාන්නත් පුළුවන්. මොකද නාන කාමරයේ පිටතින් ස්විච් එක ඔන් කරලා නාන කාමරය ඇතුළට ගියාට පස්සේ ස්විච් එක ඔෆ් කරලා දාන්න පුළුවන්. නැත්තම් ස්විච් එක ඔෆ් කරලා තියෙන රාග හදිස්සියේ හරි නාන කාමරය ඇතුළේ ඔබ හිටියොත් ඔබට ස්විච් එක ඔන් කරලා බල්බ් එක ඔන් කරගන්න පුළුවන්. ඒ වගේම ශාලයකට නිදන කාමරයකට මෙම two way circuit එක නැත්නම් දෙමහන් වහරු පරිපථය ප්‍රයෝජනයට ගන්න පුළුවන්. ඉතින් අපි බලමු ප්‍රායෝගිකව මෙම සර්කිට් එකට වයර් සම්බන්ධ කර එහි ක්‍රියාකාරීත්වය සිදුවන්නේ කෙසේද කියලා. ඉතින් මේ සඳහා භාවිත වන ස්විච් වර්ග දෙක තමයි two way switch. ඒ කියන්නේ ඔබට two way switch දෙකක් අවශ්‍ය වෙනවා. ඒ වගේම හෝල්ඩර් එකක්, වයර් කැබලි කිහිපයක් සහ බල්බ් එකක්. අපි යමු වීඩියෝ එකට.
ඉතින් යාළුවනේ මේ අද මම ගෙනාපු වීඩියෝ එකෙන් ඔයාලට 2way සර්කිට් එක ගැන සරල අදහසක් වෙන්න ඇති කියලා මම හිතනවා. වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, ෂෙයා කරන්න, මහතින් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඉදිරියේදීත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු. සුබ දවසක්.